අයිබෝන් සියලුම දෙනාටම chami techInfo YouTube channel එකට වෙනදා වගේම සාදරයෙන් පිළිගන්නවා. මම කලින් වීඩියෝ එකක් මගින් ඔයාලට අරගෙන ආවා. ඔයාලට ඉතාමත් ප්‍රයෝජනවත් Telegram app එකක් හදාගන්න නිවැරදි ක්‍රමය ගැන. ඉතින් ඔයාලා මේ app එක පාවිච්චි කරලා chats calls වගේ දේවල් වලට පාවිච්චි කරන්න ඇති කියලා හිතනවා. ඉතින් අපිට මේ Telegram app එක මගින් ඊට වඩා ප්‍රයෝජනවත් දේවල් කරගන්න පුළුවන්. මේ Telegram app එක හදලා තියෙන්නේ අපේ වැඩ පහසු කරගන්න. මේ Telegram app එකෙන් chats calls වලට වඩා මේකේ ගොඩක් features තියෙනවා. ඒ ෆීචර්ස් අතරින් අපේ වැඩ පහසු කරගන්න අවශ්‍ය බොට් වර්ග ශනික වැඩ කරලා දෙන ඒවා හදලා තියෙනවා. ඉතින් අපිට මේ විදිහට Telegram හරහා වැඩ විශාල ප්‍රමාණයක් කරලා දෙන හොඳම සුපිරිම බොට් කෙනෙක් ගැන තමයි මේ වීඩියෝ එකෙන් කතා කරන්නේ. අපිට විවිධ වෙබ්සයිට් වලට ගිහලා අනවශ්‍ය විදිහට data කපා ගන්න නැතිව විවිධ apps download කරන්නේ නැතිව මේ බොට් ගෙන් ඉතාම ඉක්මනින් වැඩ ටික කරගන්න පුළුවන්. ඉතින් අපි මේ වීඩියෝ එකට ගිහිල්ලා බලමු කොහොමද මේ Telegram bots ගෙන් අවශ්‍ය වැඩ ටික කරගන්න කියලා. ඉතින් මුලින්ම කියන්න ඕන ඔයගොල්ලෝ තාමත් මගේ YouTube channel එක subscribe කරලා නැත්නම් දැම්ම පහළ තියෙන subscribe button එක touch කරලා එතන තියෙන bell icon එක touch කරන්න. එතකොට මම මේ වගේ වටින වීඩියෝ එකක් දාපු ගමන් ඔයාලට notification එකක් ළඟටම ගෙන්න ගන්න පුළුවන්. මුලින්ම ඔයාලගේ Telegram app එක open කරගන්න ඕනේ. ඊට පස්සේ මේ app එකේ search bar එකේ functions robot v2 කියලා type කරලා search කරන්න. එතකොට මේ logo එකත් එක්ක එන bot එක ඔයාලට දැක ගන්න පුළුවන් වෙයි. අන්නේ බොට් එක උඩ ටච් කරන්න. දැන් මේ පහළ ස්ටාර්ට් කියන තැන ටච් කරන්න. එතකොට ඔයාලට දැක් ගන්න පුළුවන් මේ බොට් එක මගින් අපිට ලේසියෙන්ම කරගන්න පුළුවන් දේවල් මොනවද කියලා. එතන අපිට මේගොල්ලෝ නොමිලේ කරගන්න පහසුකම් 21ක් දීලා තියෙනවා. ඉතින් අපිට වැදගත් වෙන ෆන්ක්ෂන්ස් ටික මෙතනින් කතා කරමු. පළවෙනි එක shorten URL. shorten URL කියන තැන ටච් කරලා ඔයාගේ හරි ඔයාට අවශ්‍ය කරන දිග URL එකක් link එකක් අවශ්‍ය විදිහට කෙටි කරගන්න පුළුවන්. අපිට අවශ්‍ය දිග URL එකක් copy කරගෙන ඇවිත් මෙතන paste කරන්න ඕනේ. මම මේ විදිහට copy කරගත්ත URL එක මේ විදිහට ගෙනල්ලා මෙතන paste කරනවා. දැන් ඒ අය අපිට මේ විදිහට කෙටි කරපු URL link එකක් දෙනවා. ඒක ඔයාට copy කරගෙන අවශ්‍ය විදිහට අවශ්‍ය තැනට ගිහිල්ලා දෙන්න පුළුවන්. ඒ වගේම ඒක උඩ ටච් කරපු ගමන් අපි ඒ URL එකේ page එකටම තමයි ඔටෝමැටික්ම යන්නේ. ඉතින් මේ දිග URL කෙටි කරන්න ලේසිම ක්‍රමය තමයි මෙන්න මේක. දැන් අපි දෙවෙනි ෆන්ක්ෂන් එකට යමු. ඒකට මම මෙතන home කියන දන් ටච් කරනවා. ඔයාට මේකේ නැවත නැවත කරන්න ඕන නම් again කියන බටන් එක ටච් කරන්න. home එකට යන්න ඕන නම් home කියන බටන් එක ටච් කරන්න. මම දැන් ආයේ ඊළඟ ෆන්ක්ෂන් එකට යන හින්දා home කියන දන් ටච් කරනවා. ඊළඟට තියෙන web search කියන දන් ටච් කරනවා. ඒක ටච් කරපුවාම අපෙන් අහනවා දීලා තියෙන search items වලින් මොකක් මගෙන්ද අපට search කරන්න අවශ්‍ය කියලා. Amazonද, Googleද, YouTubeද, Wikipediaද කියලා. මම මෙතනින් උදාහරණයක් විදිහට YouTube කියලා තෝරනවා. දැන් මම මේ විදිහට YouTube එකේ අවශ්‍ය දේ type කරලා මෙන්න මේ ඊතලෙ උඩ touch එකක් දෙනවා. touch කරපු ගමන් ඒගොල්ලෝ අපිට link එකක් දෙනවා. දැන් මේ link එක touch කරපු ගමන්ම දැන් අපි YouTube එකේ search කරපු එකටම ඔටෝමැටික්ම යනවා. හරිම සරලයි. හරි. දැන් මම නැවත home එකට යනවා. අපි ඊළඟ එක බලමු. මේ translate කියන එකේ නම් දැනට සිංහල භාෂාව නැහැ. මේ rename file කියන තැන ටච් කරලා ඔයාට ෆයිල් එක නමක් වෙනස් කරගන්න පුළුවන්. මේකට ඔයාට අවශ්‍ය ෆයිල් එක තෝරලා සිලෙක්ට් කරගන්න ඕනේ. අවශ්‍ය නමක් දෙන්න ඕනේ. ඊට පස්සේ ඔයාට මේගොල්ලෝ නම් වෙනස් කරලා දුන්නාම ඩවුන්ලෝඩ් කරගන්න විතරයි තියෙන්නේ. ඊට පස්සේ මම කතා කරන්න යන්නේ text voice කියන ෆන්ක්ෂන් එක ගැන. මේකේ text voice කියන තැන ටච් කරලා මෙන්න මෙතන අපි ටයිප් කරපු යම්කිසි දෙයක් paste කරලා හෝ type කරලා ඇතුළත් කළාම ඒක voice එකක් විදිහට convert කරලා දෙනවා. මේ විදිහට මම වාක්‍යයක් type කරනවා. එතකොට අපිට මේ බටන් එක touch කළාම ඒක voice එකක් විදිහට මේගොල්ලෝ convert කරලා දෙනවා. දැන් මේ voice එකක් විදිහට මේගොල්ලෝ convert කරලා දීලා තියෙන්නේ. එතකොට මේ බටන් එක press කරපු ගමන් මේක play වෙන්න ගන්නවා. Hello, how are you? What do you do for work? How old are you? Thank you, welcome. මේක ඔයාලට මැසේජ් එකක් විදිහට සේව් කරලා තියාගන්න පුළුවන්. ඒ වගේම Telegram, WhatsApp මගින් යවන්නත් පුළුවන්.
ඊළඟ ෆන්ක්ෂන් එක තමයි වෙබ් ස්ක්‍රීන් කියන එක. මේක උඩ ටච් කරාම අපට අවශ්‍ය වෙබ්සයිට් එකක ලින්ක් එකක් දීලා ඒ සයිට් එකේ ස්ක්‍රීන්ෂොට් එකක් ලබා ගන්න පුළුවන්. ඊට පස්සේ ඒක අපේ ෆෝන් එකේ ගැලරි එකට ඉතාමත් ලේසියෙන් සේව් කර ගන්නත් පුළුවන්. මම උදාහරණයක් මේ විදිහට සයිට් එක නමක් දීලා මේ විදිහට ස්ක්‍රීන්ෂොට් එකක් ගන්නවා. හරි, අපි දැන් මේකේ දෙවෙනි පේජ් එකට යමු. දැන් මේකේ තියෙනවා මුලින්ම ක්‍රිප්ටෝ කියලා තැනක්. මේ ක්‍රිප්ටෝ කියන තැන ටච් කරලා අපට අවශ්‍ය ක්‍රිප්ටෝ කරන්සි වර්ගයක් උඩ ටච් කළාම ඒ ක්‍රිප්ටෝ කරන්සි වර්ගයේ වර්තමාන වටිනාකම ඉක්මනින්ම බලා ගන්න පුළුවන්. උදාහරණයක් විදිහට බිට්කොයින් කියන තැන ටච් කරනවා. එතකොට බිට්කොයින් වල වටිනාකම US ඩොලර් වලින් මෙතන පෙන්නනවා. මම නැවතත් හෝම් එකට එනවා. මේ අප්ලෝඩ් කියන තැන ටච් කරලා ඔයාට වෙනත් කෙනෙකුට යවන්න අවශ්‍ය කරන ෆොටෝ, ડોකියුමන්ට්, ස්ටිකර්, වොයිස්, ඔඩියෝ ඒ වගේ දේවල් මේකට අප්ලෝඩ් කරලා ඒ ලින්ක් එක අරගෙන ඒක අපට අවශ්‍ය කෙනෙකුට යවපුවාම ලේසියෙන් බලා ගන්න පුළුවන් වෙනවා මොකක්ද අපි යාට යවලා තියෙන්නේ කියලා. ඒ කියන්නේ අපි යවන්නේ ලින්ක් එක විතරයි. ඊට පස්සේ යාට බලා ගන්න පුළුවන් වෙනවා අපි යවුවේ මොකද්ද කියලා. උදාහරණයක් විදිහට මම මේ ඉමේජ් එකක් අප්ලෝඩ් කරනවා. අප්ලෝඩ් කරපු ගමන් ඒගොල්ලෝ අපට පාලි ලින්ක් එකක් දෙනවා. මේ ලින්ක් එක මම කොපි කරගෙන එයාට යවනවා. එතකොට එයාට බලා ගන්න පුළුවන් වෙනවා මම මොකක්ද අප්ලෝඩ් කරේ කියලා. මේ create QR code කියන තැන ටච් කරලා අපට අවශ්‍ය විදිහට QR code හදාන්න පුළුවන්. මම මෙතන සරලව වචන ටිකක් ටයිප් කරගන්නවා. දැන් මෙතන ටච් කරනවා. ක්ෂණිකව මේ අය QR code එකක් මට හදලා දුන්නා. ඔයාට මේ QR code එක උඩ ටච් කරලා ඊට පස්සේ මේ උඩින් 30 සලකුණු උඩ ටච් කරලා ගැලරි එකට සේව් කරගන්න පුළුවන්. මම මේ විදිහට මේක සේව් කරගන්නවා. දැන් මේකේ අපිට ඒ වගේම දීලා තියෙනවා ඕනම QR code එකක් රීඩ් කිරීමේ හැකියාව. මම මෙතන ටච් කරලා මම කලින් හැදුව QR code එක ස්කෑන් කරලා බලනවා. පළවෙනිට හැදුව QR code එක මෙතෙන්ට තෝරලා දෙනවා. එතකොට ඒගොල්ලෝ ඒක ස්කෑන් කරලා බලනවා. පේනවනේ මම කලින් ටයිප් කරපු අකුරු ටික මේ විදිහට QR code එකේ තියෙනවා දැක් ගන්න පුළුවන්. මේ විදිහට ඔයාට ඕනම QR code එකක් ස්කෑන් කරගැනීමේ හැකියාව මේකෙන් තියෙනවා. මේ ලෝගෝ සර්ච් කියන තැන ටච් කරලා අපට අවශ්‍ය ලෝගෝ එකක් ඉක්මනින් හොයාගන්න පුළුවන්. හොයාගෙන ඒක ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. මම මේ විදිහට වෙබ්සයිට් එකක් ටයිප් කරලා සෙන්ඩ් කරනවා. ඒ දුන්න ගමන් ඒගොල්ලෝ අපිට ඒ ලෝගෝ එක සර්ච් කරලා දෙනවා. ඒ ලෝගෝ එක උඩ ටච් කරලා මේක ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. මෙතන තියෙන encrypt කියන ෆන්ක්ෂන් එකෙන් ඔයාලට පුළුවන් කාට හරි මැසේජ් එකක් යවනකොට ඒ මැසේජ් එක ඔටෝමැටික්ම වෙනස් කරලා යවන්න. එතකොට ඒක කාටවත් කියවන්න බෑ. ඒක බලන කෙනාට මේ මැසේජ් එක ඩික්‍රිප්ට් කළොත් විතරයි බලන්න පුළුවන් වෙන්නේ. උදාහරණයක් විදිහට මැසේජ් එක ටයිප් කරලා යවනවා. එතකොට මැසේජ් එක මෙන්න මේ විදිහට තමයි පෙන්වන්නේ. ක්‍රිප්ට් කරපු මැසේජ් එක කාටවත් කිසිම ආකාරයකින් කියවීමේ හැකියාවක් නැහැ. එන්ක්‍රිප්ට් කරලා දීපු මැසේජ් එක කොපි කරලා අවශ්‍ය කෙනාට යවන්න ඕනේ. ඉතින් මේක කියවන්න නම් නැවත බලන්න නම් ඩික්‍රිප්ට් කරන්න ඕනේ. ඩික්‍රිප්ට් කරන්න Telegram app එකේ මේ function robot v2 අනික් කෙනාට දාගෙන ඉන්න ඕනේ. දැන් අපි බලමු කොහොමද ඒක ඩික්‍රිප්ට් කරන්න කියලා. මම ආයෙත් home එකට ගිහිල්ලා ඩික්‍රිප්ට් කියන තැන ටච් කරනවා. දැන් අපි කොපි කරගත්ත එහෙම නැත්නම් යවන මැසේජ් එක මෙතන ටච් කරලා පේස්ට් කරගන්නවා. එතකොට අපිට බලා ගන්න පුළුවන් අපි කලින් මොනවද ටයිප් කරේ කියලා මේ මැසේජ් එක ඩික්‍රිප්ට් කරලා අපිට පෙන්නනවා. ඉතින් මේක රහසිගතව මැසේජ් යවන්න පුළුවන්. මොන මැසේජ් එකද මොනවද ලියලා තියෙන්නේ කියලා කාටවත් ඒක හොයාගන්න පුළුවන් වෙන්නේ නැහැ. ඊළඟ ෆන්ක්ෂන් එක තමයි domain tools එක. මේකෙන් වෙබ්සයිට් එක domain එක කොහෙද තියෙන්නේ ඒකට දාලා තොරතුරු බලා ගන්න පුළුවන්. උදාහරණයක් විදිහට මේක ටච් කරලා voice කියන තැන ටච් කරනවා. හොයාගන්න අවශ්‍ය වෙබ්සයිට් එක මෙතන ටයිප් කරනවා. මම මෙතන www.google.com කියලා දෙනවා. එතකොට මේගොල්ලෝ
ඒකට අදාළ තොරතුරු සියල්ල අපිට මෙතන පෙන්නනවා. අවසානයේ urban dictionary කියන තැන ඔයාලට අවශ්‍ය කරන වචනවල තේරුම හොයාගන්න පුළුවන්. ඒකේ උදාහරණ සහිතව ඉංග්‍රීසි භාෂාවෙන්ම තමයි ලැබෙන්නේ. මේකෙන් අපිට සිංහල භාෂාවෙන් නම් මේ තේරුම් ලබා ගන්න බෑ. මම උදාහරණයක් විදිහට මේ විදිහට C කියලා ටයිප් කරනවා. එතකොට පෙන්වන්නේ මෙන්න මේ විදිහට. ඉතින් මේ වීඩියෝ එක ඔයාලට වැදගත් වුණා නම් වීඩියෝ ලයික් එකක් දාන්න, කමෙන්ට් එකක් දාන්න, යාළුවන්ටත් දැනගන්න ෂෙයා කරන්න. අපි නැවත වීඩියෝ එකකින් හම්බෙමු. ස්තුතියි.